ආයිබෝවන් ෆින්ගිස්ටයිල් ගිටාර් පාඩමේ අද මම ඔයගලන්ට තවත් පාඩමක් අරන් ආවා. අද මම ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ දකුණු අතට ඇඟිලි ටික තව ටිකක් ගිටාර් එක සෙට් වෙන්න එක්සර්සයිස් එකක් කියලා දෙන්නේ. අපි බලමු අද කොහොමද මේ එක්සර්සයිස් එක ප්ලේ කරන්න කියලා. ඉස්සෙල්ලාම මම ඔයගලන්ට කියලා දීපු දකුණු අතේ විදිහට PIMA මේ ඇඟිලි වලට හඳුනගත්තා නම් අපි මේ එක්සර්සයිස් එක කරන්න යූස් කරන්නේ D G B E කියන ස්ට්‍රින්ග් ටික උඩ ස්ට්‍රින්ග් එක යූස් වෙන්නේ නැහැ. I A M A P A I A M A P වලින් D note එක play කරන්න, D wire එක. I වලින් G wire එක play කරන්න, M වලින් B wire එක play කරන්න, A වලින් E wire එක play කරන්න. මේ ඇඟිලි හතර මේ මෙහෙම තියාගෙන normal මේක play කරන්න පුළුවන්. හරි සරල දෙයක් තියෙන්නේ. P A I A M A මේක ප්ලේ කරනකොට හිතින් කවුන්ට් එක හදාගන්න 1 2 3 1 2 3 1 2 3 1 2 3 මේ උඩ හැම ස්ට්‍රින් එකක් ගාවම E ෆස්ට් එක ප්ලේ කරන්න. මේ විදියට වම් අතින් මුකුත් මේ බ්‍රෙඩ් බෝඩ් එකේ මුකුත් කෝඩ් එකක් මුකුත් අල්ලන්නේ නැතුව මේ විදිහට ඉස්සෙල්ලාම එක්සර්සයිස් එක ප්ලේ කරන්න. එක්සර්සයිස් එක ප්‍රැක්ටිස් වුණාට පස්සේ මේ කෝඩ් වර්ක් එක ප්ලේ කරන්න. A minor 1 2 3 1 2 3 1 2 3 දෙක. F major 1 2 3 1 2 3 E major 1 2 3 1 2 3 A minor 1 2 3 1 2 3 අර එක්සර්සයිස් එක කරපු විදිහටම කෝඩ්ස් ටික අල්ලලා ප්ලේ කරන්න තියෙනවා. මේ විදිහට ප්‍රැක්ටිස් කළා. F E A minor මේක තමයි අද මම ඔයගලන්ට කියලා දෙන එක්සර්සයිස් එක. කෝඩ් ටික ප්ලේ කරනකොට ලස්සනයි. ප්ලේ කරන්න ආසයි. මේක පාවිච්චි කරලා දකුණු අත තව ටිකක් ගිටාර් එකට සෙට් වෙන්න ඔය එක්සර්සයිස් එක කරන්න. ඊළඟ ලෙසන් එකෙන් මම ඔයගලන්ට මුචි හැඳින්වීමක් කරන්නම්. ඊළඟ ලෙසන් එක මම කරන්නේ ස්කේල් සම්බන්ධව. අපි මේ ලෙසන් එකට යමු ඊළඟ වීඩියෝ එකෙන්. එහෙනම් ඉක්මනට මේ වීඩියෝ එක අරන් එන්න. ජය වේවා.